ඔක්සිජන් සම්බන්ධ වෙලා නම් මේ ශෝෂණය සිද්ධ වෙන්නේ. ග්ලූකෝස් අණුව බිඳ වැටෙන්නේ. අපි කියනවා මේකට ස්වායු ශෝෂණය. මොන ශෝෂණයද? ස්වායු ශෝෂණය. ස්වායු ශෝෂණය. ඔක්සිජන් සම්බන්ධ වෙලා නම්. හැබැයි මෙන්න මේ වගේ අවස්ථාවක් බලන්න. පීඩකයක් දුවනවා කියලා හිතන්න. පීඩකයක් දුවනවා. හරිද? අධික වේගයෙන් දුවනවා. එහෙම දුවන වෙලාවක මේ කකුලේ පේශි තියෙනවා. කකුලේ පේශි තියෙනවා. වැඩිපුරම වෙහෙසෙන්නේ කකුලේ පේශි නේද? හරිද? දැන් වැඩිපුර ශක්තිය ඕනද නැද්ද දුවන්න? වැඩිපුර ශක්තිය ඕන. එහෙනම් වැඩිපුර මොනවා වෙන්න ඕනද? ශක්තිය නෙපද වෙන්න නම් වැඩිපුර ඔක්සිජන් ඕන. වැඩිපුර ශෝෂණය සිද්ධ වෙන්න ඕන. වැඩිපුර ශෝෂණය සිද්ධ වෙන්න නම් වැඩිපුර ඔක්සිජන් ඕන. පැහැදිලිද කියපේක? වැඩිපුර ශක්තිය නිපද වෙන්න නම් වැඩිපුර ශෝෂණය කරන්න ඕන. වැඩිපුර ශෝෂණය කරන්න නම් වැඩිපුර ඔක්සිජන් ඕන. වැඩිපුර ඔක්සිජන් දෙන්න නම් වේගෙන් මොනවා කරන්න ඕනද? හුස්ම ගන්න ඕන. very good. වේගෙන් හුස්ම ගන්න නම් වැඩිපුර ඔක්සිජන් සපයන්න නම්. එතකොට මොකද කරන්නේ? දුවන පීඩකෙක ඔටෝමැටිකලි මොකද වෙන්නේ? හැටි වැටෙන්නේ ඒකයි. ඇයි හැටි වැටෙන්නේ? වැඩිපුර ඔක්සිජන් සප්ලයි කරනවා. වැඩිපුර ඔක්සිජන් දෙනවා. ඉතින් ඒ වැඩිපුර ඔක්සිජන් දෙනකොට පුතේ වැඩිපුර ඔක්සිජන් දෙනකොට දැන් පෙනහැල්ලට යනවා ඔක්සිජන්. ඇයි වේගෙන් හුස්ම ගන්නවනේ. පෙනහළු වලට ඔක්සිජන් යනවා. හැබැයි රුධිරයේ දිගේනේ රුධිරයේ රතු රුධිරාණු සෛල දිගේ හිමොග්ලොබින් අණු වලට සම්බන්ධ වෙලා නේද ඔක්සිජන් පරිවහණය වෙන්නේ. දැන් ඉතින් වේගෙන් හුස්ම ගත්තා කියලා ඉක්මනට හුස්ම ටික පෙනහැල්ලට ගියා කියලා රුධිර ගමන වේගෙ හිමීට ගියොත් වැඩක් වෙනවද? එහෙම වැඩක් වෙන්නේ නැහැ. මේකට මොකද කරන්නේ? හෘද ස්පන්දන වේගය වැඩි වෙලා ලබ් වේගය වැඩි වෙලා රුධිර ගමන වේගෙ මොකද වෙන්නේ? වැඩි වෙනවා. පපුවට අත තියලා බැලුවොත් දුවන වේගය ඩඩ වේගින් ගහනවා නේද? දැන් තේරෙනවද ඇයි කියලා? ඉක්මනට රුධිරයේ වේගවත් කරන්න ඕනේ ඉක්මනට ඔක්සිජන් සපයන්න. ඊට අමතරව ඔක්සිජන් ගන්න නම් හුස්ම ගැනීමේ වේගය වැඩි කරන්න ඕනේ. අන්න හැටි දානවා කියලා කියනවා. ඔන්න දැන් හැටි දාගෙන මේ යකා දුවනවා කියලා හිතන්න. ඔන්න දැන් දුවනවා. ඔය දුවන අතරතුරේ පුතේ මෙන්න මේ කංකාල පේශි සෛල වල දැන් මේ වගේ අධික ලෙස ශෝෂණය වෙනවා. ශෝෂණය කරන්න ඔක්සිජන් ප්‍රමාණවත් නැත්නම් මේ මනුස්සයා දැන් දුවනවා. හිතේ හයියට දුවනවා. හැබැයි පේශිය සෙට් නැහැ මේ දුවන වේගෙට ශෝෂණය කරන්න දැන්. ඇයි? ඔක්සිජන් එන ප්‍රමාණය මදි. අයි බ්ලෝවර් එකක් ගහලා දාන්න ඇතුළට. නේද? දුවනවා. ඒව කරන්න බෑනේ. මේ උඩරින්ම නහයෙන් ගන්න පුළුවන්, කටින් ගන්න පුළුවන් උඩරිම වේගෙ ගන්න. ඒ අරගෙනත් මදි ශෝෂණය කරන්න වගේ නම් දැන් පේශි කල්පනා කරනවා පේශිය ඇතුලේ දැන් මේ ශක්තිය මේ යකාට දැන් දුවන්න ඕන. දුවන්න ඕන නම් අවශ්‍ය ශක්තිය සපයන්න නම් මේක ඔක්සිජන් දෙන්නත් ඕන. දෙන්නෙත් නැහැ. එතන උස්ම ගන්නේ උඩරිම සීමාවක් තියෙනවනේ. හැබැයි හිතේ හයිය තියෙන නිසා වේගෙන් දුවනවා. එහෙනම් මෙයා මට ප්‍රමාණවත් තරම් ඔක්සිජන් සපයන්නේ නැහැ. එහෙනම් මම තීරණයක් ගන්නවා. කවුද මේ මම කියලා කල්පනා කරන්නේ? කංකාල පේශි සෛල මේ කකුලේ පේශි සෛල. හරිද? තීරණයක් ගන්නවා. C6යි H12යි O6යි ඔක්සිජන් නෙපා ඔයාගේ. ඔයා ඔක්සිජන් තියාගන්න. ඔයාට ශක්තිය නෙවන ඕන් ශක්තිය සපයනවා. මොකද්ද? මොනවද හදන්නේ? ලැක්ටික් අම්ලය. බලන්න ටියුට් එක. බලන්න. ලැක්ටික් අම්ලය ප්ලස් ශක්තිය නිපදවනවා. හරි. ලැක්ටික් අම්ලය ප්ලස් ශක්තිය දෙනවා. මෙන්න මේ ඔක්සිජන් රහිතව මෙන්න මේ සිදුවන ශෝෂණ ක්‍රියාවලියට කියනවා මොකද්ද? නිර්වායු ශෝෂණය. එහෙනම් නිර්වායු ශෝෂණය සිද්ධ වෙනවා කාගේද? සත්තුන්ගේ පේශි සෛලවල. ඔන්න සත්තුන්ගේ නිර්වායු ශෝෂණය. ඔක්සිජන් නැතුව කරන ශෝෂණයට කියනවා මොන ශෝෂණයද? නිර්වායු ශෝෂණය කියලා. ආගේ නිර්වායු ශෝෂණය තුළ ලැක්ටික් අම්ලය ප්ලස් ශක්තිය නිපදවනවා. හැබැයි ශාකවල එහෙම නෙවෙයි වෙන්නේ. ශාකවල C6යි H12යි O6යි ග්ලූකෝස් අණුව මොනවටපත් වෙනවද? අන්න පුතේ එතිල් මධ්‍යසාර හදනවා. මොනවද හදන්නේ? එතිල් මධ්‍යසාර හදලා කාබන් ඩයොක්සයිඩ් පිට කරලා ශක්තිය නිපදවීම සිද්ධ කරනවා. මොනවද? ශාකවල. නිර්වායු ශෝෂණයේදී. එහෙනම් ඔන්න නිර්වායු ශෝෂණය මේ ශාකවල. හරිද? නිර්වායු ශෝෂණය මේ ශාක මේ කවුද? මේ සතුන්ගේ නිර්වායු ශෝෂණය.
හොඳට මතක ගන්න. එහෙනම් ස්වායු ශෝෂණය කියලා කියන්නේ මොකද්ද? ඔක්සිජන් ඇති විටදී ග්ලූකෝස් අණුව විදහෙලන ශෝෂණය. හරිද? ඒක නිර්වායු ශෝෂණය කියලා කියන්නේ ඔක්සිජන් ප්‍රමාණවත් පරිදි නොලැබෙනකොට ඒ කියන්නේ ඔක්සිජන් රහිතව සිදුවන ශෝෂණය නිර්වායු ශෝෂණය කියලා අපි කියනවා. පැහැදිලිද? බලන්න ටියුට් එක තියෙනව නේද?